හොඳ වෙලාවට මේක ඩිලිවරි සර්විස් එකක් උනේ. නිකන් හරි මිනි පෙට්ටි සාප්පුවක් වුණා නම් එහෙම මේ යකා මේ කරන වැඩවල හැටියට මිනි මාරු කරලා ගෙවල් වලට ගිහිල්ලා අපිට අම්බාන කන්නේ. එහෙන් අරන් මෙහෙට දීලා මෙහෙන් අරන් එහෙට දීලා පටල ගන්න නැතුව දුවන අපේ වාහනේ. ඔය මිනිස්සයා කරලා නැත්තේ ගෑණියෙක් ඕඩර් කරපු ගෙදරකට මිනිහෙක් ගිහිල්ලා නොදීපු එකට. උදේට මන් දෙනවා මගේ පළවෙනි පෙම් හසු. Free Express වැට්ටෝ අපි මේ ලයින් එකේ. ඕකේ බොස්. නොවැම්බර් 3 වන සිකුරාදා සිට සතියේ දින 5ම සවස 6.30ට.